මම කූඩුවක සිර වූ ගිරවෙකු වෙමි. නොකළ වරදකට සිරකොට තබා දඩුවම් විඳින මම ගිරා පොව්වෙකු වෙමි. මම දෙමව්පියන් නෑදෑ හිතමිතුරන් නොමැතිව හුදෙකලා වූවෙකු මෙන් දුකසේ ජීවත් වෙමි. වනරොදට ඉහලින් පියබා ගොස් පළතුරුවල මිහිර විඳීමට ඇත්නම් කොතරම් සොඳුරුදැයි මට සිතේ. නිදහසේ පියාපත් විදහා පියබා යන මගේ යහළුවන් දකින විට මට ඇතිවන්නේ දොම්නසකි. රස පළතුරු කොතරම් ලැබුණත් එහි රසය විඳීමට මා සිතෙහි සතුටක් නොමැත. කූඩුවේ දොරගුළු බිඳ දමා නපුරු මිනිසුන් නොපෙනෙන වන ලැහැබකට පියබා යන්නට මම සිහින දකිමි. I am a little parrot trapped in the cage. I am punished for no wrong I have done. I live sadly without my parents or friends. When I see my friends flying freely, my heart feels heavy. Even if I get tasty fruits, I don't feel happy in this cage. I dream of breaking the cage and flying away to a quiet, safe forest. Please like, subscribe, and press the bell icon. Thank you for watching our YouTube channel.